සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා. අපි ඇවිල්ලා ඉන්නේ හැවලොක් සිටි මෝල් එකට. හැවලොක් සිටි මෝල් එකට එන්න හේතුව තමයි ඉන්ක්වර්ස් The Literature Fest එක පැවැත්වෙනවා. සාහිත්‍ය මාසය වෙනුවෙන් කියවන්න කැමති අයට, ලියන්න කැමති අයට වටිනා කියන අවස්ථාවක් ඔන්න හැවලොක් සිටි මෝල් එකෙන් හදලා දීලා තියෙනවා. අපි ඇවිල්ලා ඉන්නේ එක්ස්පෝ ග්‍රැෆික්. එක්ස්පෝ ග්‍රැෆික් බුක්ස් ආයතනයට. ආයතනයට, රයිට්. ඉතින් මෙතන තියෙන විශේෂත්වය පිළිබඳවත් අපි බලන් ඉන්න ප්‍රේක්ෂකයන්ට කිව්වොත්. අපේ විශේෂයෙන්ම තියෙන්නේ ඇකඩමික් ටෙක්ස්ට් බුක්ස්. එතකොට යුනිවර්සිටිස්, එතකොට ඕන වයස් සීමාවක ළමයින්ට චිල්ඩ්‍රන් බුක්ස් අපි ගාව තියෙනවා. විශේෂ වට්ටම් තියෙනවා මේ අවස්ථාවේදී. එතකොට ඇවිල්ලා පාරිභෝගිකයන්ට ගන්න පුළුවන්, මිලදී ගන්න පුළුවන් පොත්. දැන් ඉන්ක්වර්ස් ගැන ඔබතුමාට මොකද්ද කියන්න තියෙන්නේ? අපි මේ සාහිත්‍ය මාසෙත් එක්ක බුක් ෆෙයාර්, ලංකාවේ ලොකුම බුක් ෆෙයාර් එක එන්න තියෙනවා. ඊට අමතරව මේ වගේ බුක් ෆෙයාර්ස් විශේෂයෙන්ම හැවලොක් සිටි මෝල් එක වගේ තැනක තියෙනවා දකින්න ලැබෙන එක ඉතාම සතුටක්. ඇත්ත වශයෙන්ම ඒ කියන්නේ පොඩි අයට නව අත්දැකීමක්. ඒ කියන්නේ ළමයින්ට දෙයක් ඉගෙන ගන්න පුළුවන්. මේක හොඳ අවස්ථාවක් පොඩි අයට. මේ ඉන්ක්වර්ස් මොකද්ද මේ කන්සෙප්ට් එක? මේක බුක් ෆෙයාර් එකක් නෙවෙයි, බුක් ෆෙයාර් එකකට වඩා එහා ගිය කන්සෙප්ට් එකක්. ඒ කියන්නේ අපි උදාහරණයක් විදිහට ගත්තොත් විවිධ ඇක්ටිවිටීස් මේකේ ඇතුළු වෙනවා. ක්‍රියේටිව් රයිටින් කියන එක එකක්, ඉංග්‍රීසි ක්‍රියේටිව් රයිටින්, ඒකේ වර්ක්ෂොප් දෙකක් අද දින පැවැත්වුණා.